ඉතින් හැමෝම ආදරෙන් පිළිගන්නවා අපේ sstechhub.lk YouTube channel එකට. ඉතින් යාළුවනේ අද අරගෙන ආවේ Rapid Workers එකේ දෙවෙනි වීඩියෝ එකට. ඉතින් මේකදී අපි ඕගොල්ලන්ට මේකේ තියෙන ලේසිම ටාස්ක් එකක් කරලා පෙන්නනවා. ඉතින් මේක නම තමයි Visit Site Earn Money කියන ටාස්ක් එක. ඉතින් මේක හරිම ලේසි අර Sprout Gig එකේ SEO ටාස්ක් එක වගේම තමයි. ඉතින් මම මේක පිළිවෙලකට කරගෙන යනවා. ඕගොල්ලන්ට තියෙන්නේ ඒ පිළිවෙලට කරගෙන යන්න. මොනවා හරි ගැටලු තියෙනවා නම් පහල කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න අපි ඕගොල්ලන්ට උදව් කරන්න. ඉතින් මෙතන ඕගොල්ලන්ට ටාස්ක් එකේදී කියනවා මුලින්ම Google search එකට ගිහිල්ලා මේගොල්ලෝ මේ දීලා තියෙන keyword එක search කරන්න කියලා. මම ඕගොල්ලන්ට ඒක highlight කරලා පෙන්නන්නම්. එන්න ඒක highlight කරලා copy කරලා අරගෙන ගිහිල්ලා Google එකේ paste කරන්න ඕනේ. හොඳයි. ඕගොල්ලන්ට ඊළඟට පේනවා මෙන්න මේ වගේ එකක් අපිට දීලා තියෙනවා. browser එකේ website එකේ link එක. ඉතින් ඕගොල්ලන්ට අර keyword එක search කරාම ඕගොල්ලන්ට මේ browser එකේ පෙන්නනවා මෙන්න මේ දේ. මෙන්න මේ website එකේ link එක. යන්න ඒ website එකට අදාළව ඕගොල්ලෝ link එක click කරගන්න ඕනේ. ඉතින් යාළුවනේ ඕගොල්ලන්ට පේනවා ඇති මම අර කලින් සඳහන් කළ විදිහට අර link එකම තමයි මෙතනක් තියෙන්නේ. මම මේක click කරලා මෙන්න මේ විදිහට යනවා මේ website එකට. ඊළඟට තියෙන්නේ ඔයා මේ වගේ තියෙන post මේ දකුණු අත පැත්තේ ඕගොල්ලන්ට පේනවා post link. ඒ වගේ 10ක් click කරගන්න. ඒ කියන්නේ එකක් බලලා තප්පර 30ක් විතර ඉන්න ඕනේ. උඩට පල්ලෙහාට කරනවා. ඊට පස්සේ ඊළඟ post එකට යනවා ඒ විදිහට. ඉතින් මම මේ post 10 ටට්ටක් ගාලා මේ skip කරගෙන යනවා. ඕගොල්ලෝ මම මේ කරන විදිහටම කරගෙන යන්න. ඉතින් මේ task එකේ ඊළඟ requirement එක වෙන්නේ ඕගොල්ලෝ browse කරපු page 10 තියෙන්න ඕනේ browser එකේ history එකේ. මෙන්න මේ විදිහට. ඉතින් ඕගොල්ලෝ ඊට පස්සේ කරන් තියෙන්නේ keyboard එකේ print screen එක ඔබලා ඉවර වෙලා ස්ක්‍රීන්ෂොට් එකක් අරගෙන ඉවර වෙලා තියාගන්න. ඊට පස්සේ ඕගොල්ලන්ට මෙන්න මේ Rapid Workers මේ task එකේ user interface එකේ තියෙනවා මෙන්න මේ වගේ snipboard කියලා එකක්. link එක අන්න එක click කරලා ගිහිල්ලා ඕගොල්ලන්ට තියෙන control V එහෙම නැත්නම් paste කරන shortcut key එක ඔබලා මෙන්න මේ විදිහට screenshot එක මේකට upload කරන්න. ඉතින් ඊට පස්සේ upload කරලා ඉවරලා මේ link එක මෙතන ඕගොල්ලන්ට පේනවා ඇති. එන්නේ link එක click කරලා task user interface එකට ගිහිල්ලා paste කරලා ඉන්න විතරයි තියෙන්නේ. ඊට පස්සේ ඔයගොල්ලන් කරන්න තියෙන්නේ ඒ link එක paste කරලා ඉවරලා I confirm that I have followed instruction and complete the task කියන button එක click කරන්න. button එක click කරාන් පස්සේ ඔයගොල්ලන්ට මෙන්න මේ විදිහේ user interface එකක් පෙන්වනවා. Thank you for finishing the job කියන user interface එක පෙන්වනවා. එච්චරයි. ඊට පස්සේ ඔයාලට see task you are finish කියන එකට යන්නත් පුළුවන්. නැත්නම් available jobs බලන්න යන්නත් පුළුවන් මේ බටන් දෙකෙන් එකක් ක්ලික් කරාම. එනේදී යාළුවනේ මම හිතනවා ඕගොල්ලෝ Rapid Workers එකේ මේ ටාස්ක් එක හරියට කරගන්න නැති කියලා මාව ෆලෝ කරලා එහෙනම් මේ වගේම අලුත් වීඩියෝ එකකින් හම්බෙනකල් ගිහින් එන්න. අපිත් එක දැන්ටත් එකතු වෙලා නැත්නම් පාර subscribe button එක ඔබලා bell icon එකත් ක්ලික් කරලා තියාගන්න. ඊළඟ වීඩියෝ එක ඔයගොල්ලන්ගේ අතරම ගෙන්න ගන්න.